අපි අද බලමු droidcam එක install කරගෙන webcam එක විදිහට පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඔයාලා Play Store එකට ගිහිල්ලා search කරන්න ඕනේ droidcam webcam for PC. droidcam කියලා පොඩ්ඩක් type කරද්දී උඩින්ම suggest වෙලා ඉන්නේ ඒක තමයි. ඒක install කරන්න ඕනේ. දැන් මෙතන install කරලා ඉන්නේ. install කරාට පස්සේ ඔයාලා වගේ ඉන්ස්ටෝල් වෙච්ච එක මේ ස්ක්‍රීන් එකට ඇවිල්ලා ෂෝට්කට් එකක් එතෙන්ට ගිහිල්ලා එතනින් ඕපන් කරන්න droidcam app එක. ඕපන් කරාට පස්සේ ඔයාලට වෙනවා ඉතින් මෙතන පොඩි ඩීටේල්ස් එකක් IP address එකයි WiFi IP port එකක් එහෙම 47 කියලා තියෙනවා. ඊට පස්සේ ඕපන් කරන්න Chrome එක. Chrome එක ඕපන් කරලා ගන්න droidcam කියලා Dev 47 apps කියන site එකෙන් download කරගන්න එක. ඒකේ තියෙනවා උඩින් මෙන්න එක suggest වෙලා මම download කරපින් තමයි මොකද බලයකින් පෙන්නන්නේ. මේකේ client කියන version එක තමයි තියෙන්නේ. ඔයා ඔකට ගිහින් download කරගන්න. single click එකකින් download වෙනවා. download වෙනකන් ඉඳලා එයා file location එක open කරලා මෙතනින්ම Chrome එකෙන්ම ඒක install කරගන්න. administrator විදිහට right click කරලා ඔන්න administrator කියලා setup එක run කරන්න. මොකද ගොඩක් දුරට administrator එකකින් run වෙන්නේ නැත්නම් මේක හරියට වැඩ කරන්න තියෙනවා. මම install කරලා තියෙන upgrade එකක් ගන්න. මෙතනදී පොඩි error එකක් කියනවා ඒක ඉක්මන කරන්න. හරි finish දීලා order වෙන්නනවා. ඉතින් start menu එකේ HD mode කියලා එකක් තියෙනවා. ඊට පස්සේ droidcam එක. මෙතන HD mode එකේ අපිට qualities 4ක් තියෙනවා. 480 ඉඳන් 1080p වෙනකම්. ඕගොල්ලන්ට මේ පේන්න තියෙන්නේ droidcam එකේ basic interface එක. මේක තමයි සාමාන්‍යයෙන් default වෙන interface එක. මේකේ තමයි අපේ settings ඔක්කොම තියෙන්නේ. ඔයගේ විස් මෝඩ් එක කනෙක්ට් කරගන්නකොට ඉස්සෙල්ලාම අපි බලමු ෆෝන් එක කනෙක්ට් කරගන්න data cable එකට හදා ගන්න PC එකට. ඊට පස්සේ ඔයගෙන් අහනවා setting එක original transfer file කියන එක. transfer file එක select කරාට පස්සේ ඔයගේ ෆෝන් එකේ settings කීපයක් හදන්න තියෙනවා. ඉස්සෙල්ලාම යන්න settings වලට ගිහිල්ලා යන්න යටම about phone කියන option එකට. develop option එක enable කරලා තියෙනවා නම් මෙතෙන්ට යන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ මේකේ තියෙනවා build number කියලා එකක්. build number එක සමහරට සමහර ෆෝන් වල 7 පාරක් සමහර ෆෝන් වල 5 සැරයක් වගේ තියෙන්නේ. ඔය එතන build number එකට කීපයක් click කරන්න. එතකොට automatically developer mode එක enable වෙනවා. enable වුණාම USB debugging කියලා option එක මේක enable කරනවා. enable කරද්දී මම pop up message එකක් එනවා attention එකක්. ඒක මෙයා okay කරන්න. app එක open කරාම මේකේ settings වල තියෙනවා screen එක dim වෙන්න හදන්න පුළුවන්. ඉතින් phone එකේ battery life එක ඉතුරු වෙනවා. ඒ විතර පොඩි camera mark එකක් තියෙනවා. ඒකෙන් ඔයාලගේ cam එක ඕනේ වට back cam එකෙන්ද front cam එකෙන්ද කියලා select කරගන්න පුළුවන්. PC එකට ගිහිල්ලා PC එකේ droidcam app එක open කරන්න. open කරන්න droidcam software එක. software එක open කරාට පස්සේ ඔයාලට එන පොඩි interface එකක් මේ විදිහට අපි එකකින් USB mode එක select කරලා අතන චූටි recycle mark එකක් තියෙනවා. ආගේ device එක පෙන්වන්න දෙන මුලින්ම empty කියලා පෙන්නන්නේ device එක not found කියලා. එතන මොකුත් message එකක් නැහැ. ඊට පස්සේ එතන පොඩි මේ mark refresh mark එක ඒක පොඩ්ඩක් refresh කරන්න. ඊට පස්සේ ඔයාගේ mobile phone එකේ smart phone එකේ නම්බරට එතන එනවා device එකක් තියෙනවා කියලා. හරිද? හරි.
ඩිවයිස් එකක් තියෙනවා කියලා වෙන දැන් මගේ මෙතන වෙන්නන ඩිවයිස් එකක් තියෙනවා කියලා මගේ කනෙක්ට් ෆෝන් එක ඊට පස්සේ පික්සල් එක රිෆ්‍රෙෂ් කරන්න ඕනේ මෙතන පොඩි ස්ට්‍රක් වීමක් සමහරට සිද්ධ වෙනවා ගොඩක් දුරට ඒක ප්‍රශ්නයක් කරගන්න එපා එහෙම කරාම ඊට පස්සේ එතන යට තියෙනවා වීඩියෝ ඔඩියෝ දෙකම අපිට සිලෙක්ට් කරන්න පුළුවන් එහෙම නැත්නම් ඔඩියෝ විතරක් ගන්න නම් ඔඩියෝ එක සිලෙක්ට් කරන්න පුළුවන් වීඩියෝ එකක් තෝරන නම් වීඩියෝ දෙකම සිලෙක්ට් කරන්න ඊට පස්සේ ස්ටාර්ට් කරන්න තියෙනවා ස්ටාර්ට් කරාට පස්සේ ඔටෝමැටිකලි මෙතෙන්ට වගේ ෆෝන් එකේ ඔයා මුලින්ම සිලෙක්ට් කරලා දැන් මම සිලෙක්ට් කරලා තියෙන බෑක් කැමරා එක බෑක් කැමරා එක ඇවිල්ලා තියෙනවා එතකොට අපි මුලින්ම HD mode එකේ සිලෙක්ට් කරලා තිබ්බේ 1080p කියන එක 1080p කියන එක වෙනස් කරන්න ඔයා PC එක රීස්ටාර්ට් කරන්න ඕනේ ඊට පස්සේ මෙතන කැමරාවේ ෆෝන් එකේ කැමරාවේ ක්වොලිටි එකම වීඩියෝ එක අවුට්පුට් එකෙන්ම එතකොට බලා ගන්න පුළුවන් මේ කිසිම ඩ්‍රෝ අප් එකක් කිසිම දෙයක් නැතුව ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙනවා විදියට කැම් එක අපිට එහෙම කරලා දුන්නත් අර කිසිම ඩ්‍රෝ අප් එකක් කිසිම කට් ඩවුන් එකක් වීඩියෝ එකේ නොයිස් එකක් කිසිම දෙයක් නැතුව අපිට බලන්න පුළුවන් වීඩියෝ එක මේ විදියට වඩ පේන්නේ මේ විදිහට තමයි මම වෙබ්කැම් එක විදියට මේක ඔයා ගොඩක් දුරට ෆ්‍රන්ට් කැම් එක යූස් කරනවා නම් ඔයාලට පොඩි කැමරා ස්ටෑන්ඩ් එකක් වගේ එහෙම නැත්නම් මොකක් හරි තියෙන පොඩි ස්ටෑන්ඩ් එකක් වාගේ කැම් එක වගේ පැත්තට හරවගෙන ඔයාලට කැමරා විදියට බැලන්ස් වෙන විදියට කැමරා ප්ලේස් කරගන්න පුළුවන් ඔය විදිහට තමයි USB කරහා ඔයාලට කැම් එකක් විදියට ෆෝන් එක පාවිච්චි කරන එක විදියක් droidcam එක මේක ප්‍රිවිව් එක තව චුට්ටක් වින්ඩෝ එක ලොකු කරලා බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා enlargement වින්ඩෝ එකක් එතනින් ආට ලොකු ඔප්ෂන් මොකුත් නැහැ ඒක වාට පෙන්නන්න වාගේ මෙතනින් පේන ස්ක්‍රීන් එක චුට්ටක් ලොකු කරලා පෙන්නන්න පුළුවන් හරි මෙතනින් අපි ස්ටොප් කරලා අපි නැවත HD mode කියන එක ඕපන් කරගමු අන්නස් ඇඩ්මිනිස්ට්‍රේටර් ඉන්නේ එනකොට ගොඩක් දුරට නැත්තම් වැඩ කරන්නේ නැහැ හරි මෙතනින් ආවට නැවත පුළුවන් මේ ෆෝන් එකේ ඔයාගේ ෆෝන් එකේ තියෙන සෙටින්ග්ස් වලට අනුව ඔයා කැම් එකේ තියෙන මෙතන පෙන්නන ක්වොලිටි එක 1080p 720p 480 පික්සල් මම ගොඩකට රෙකමන්ඩ් කරන්නේ 1080p 720p සහ 480p ඔය තුනෙන් එකක් සෙලෙක්ට් කරගන්න මොකද ක්වොලිටි එක 1080p ගන්නවත් ඔයාගේ කැම් එකේ ක්වොලිටි එක තියෙනවා මොකද හොඳ ඒ වගේම අපි ඊළඟට බලමු WiFi කනෙක්ෂන් එක කරා කොහොමද droidcam එක පාවිච්චි කරන්න settings හදාගන්න කියලා ඔයාගේ PC එක කනෙක්ට් කරගන්න ඕනේ ඉස්සෙල්ලාම ඉන්ටර්නෙට් එකට WiFi හරහා කේබල් එකක් මාර්ගයෙන් ඔයාගේ PC එක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරගත්තට පස්සේ ඕපන් කරන්න software එක droidcam එක මෙතන පෙන්නන ඇති IP address එක සහ port එක automatically මෙතෙන් දාන්න තියෙනවා. ඔයා ෆෝන් එක ඕපන් කරගන්න ඕනේ droidcam app එක විදිහටම. ඊට පස්සේ මෙතනින් start දෙන්න ඕනේ. start දුන්නාට පස්සේ cam එක automatically connect වෙනවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට මගේ අත මම එහෙම කරලා දුන්නත් කිසිම drop down එකක් නැහැ video quality එකේ. video quality එක high උපරිමව තියෙනවා. මේ විදිහට ඔයාලට උපරිම quality එකක් webcam එකකට වඩා ෆෝන් එකේ කැමරාවේ තියෙන quality එකම video output එක මේ විදිහට wifi හරහා වුණත් USB මාර්ගයෙන් වුණත් ඔයාලට මේ විදිහට ගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන එකම ලොකු වාසියක්.